දැන් හවස් වෙලා වොෂ් එකක් එහෙම දැම්මට පස්සේ මේ විදිහට හවසේ ටී එක බොන ගමන් තමයි ඉන්නේ. ටී එකත් එක්ක මේ අලුත් බිස්කට් එකක් මට හම්බුණා. රසක් එකක්. හරිම රසයි ඒක. පාන් පෙති වගේ. ඊට පස්සේ තේ බීලා ඉවර වෙලා දැන් මම උයන්න ලෑස්ති වුණා. අම්මා වොෂ් දානකම් මම පරිප්පු කරි එක හැදුවා. හදලා මේ විදිහට ලිපේ තිබ්බා. මේ විදිහට දැන් පරිප්පු එක ඉදෙනවා. දැන් ඩිනර් ගන්න තමයි ඉන්නේ. පරිප්පු කරි එකයි චිකනුයි පිපිඤ්ඤ සලාදයයි. අදට වීඩියෝ එක ඉවරයි.